ඔන්න අම්මාත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ආදරණීය යහළු වෙහෙලියන් හැමෝම. ඔන්න මං අද වෙනස්ම විදිහේ රෙසිපි එකක් අරගෙන ඔයාලගේ ගෙදරට ආවා. මගේ හිතේවත්ම ඉන්දියන් යහළියකකින් ලැබුණු රසම රසට ඉන්දියන් ක්‍රමයට කරවිලා හදාගන්න විදිය තමයි මං අද ඔයාලට අරගෙන ආවේ. දැන් අපි බලමු මේ කරවිල කරිය හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා කරවිල ග්‍රෑම් 500ක්, අබ සූදුරු ස්වල්පයක්, ඒ වගේම මිරිස් කුඩු හැඳි 3 කාලක් විතර, කහ කුඩු මේස හැඳි භාගයක්, සුදු ලුණු බික් 2-3ක්, ඒ වගේම 3-5 කුඩු මේස හැන්දක්, ඊට අමතරව සූදුරු ඇට ටිකකුත්, ඒ වගේම තල මේස හැඳි දෙකකුත්, ඊට අමතරව උළුහල් ඇට 10ක් 12කුත්, ඒ වගේම සියඹලා බික් 10ක් 12ක් වගේත් අරගෙන තියෙනවා. ඒත් එක්කම ලොකු තක්කාලි ගෙඩියක්, ඒ වගේම බීලුණු ගෙඩියක්, ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා ලුණු ගම් මිරිස් අපේ රසට අනුව, ඒ වගේම තෙල් ටිකක් අපිට මේක හදාගන්න. මුලින්ම අපි කරවිල ටික සෝදලා පිරිසිදු කරලා මෙන්න මේ ආකාරයට පෙති හිටින විදියට කපා ගමු. ගොඩාක්ම සිහින් පෙති නෙමෙයි, තරමක් ලොකුවට පෙති හිටින විදියට කපා ගමු. ඔයාලා සූදානම් කරගත්ත කරවිල වල ඇට ටිකක් මෝරලා වගේ නම් ඒ ඇට සියල්ලම අයින් කරලා මෙන්න මේ ආකාරයට කරවිල පෙති ටික සූදානම් කරගන්න. මේ ආකාරයට කපලා සූදානම් කරගත්ත කරවිල ටිකට අපි ලුණු කුඩු ටිකක් එකතු කරගමු. ඒ වගේම කහ කුඩු ස්වල්පයකුත් එකතු කරගමු. ඔයාලා කරවිල වලට ලුණු එකතු කරනකොට මට පුංචි පණිවිඩයකුත් කියන්න හිතුණා. මේ විදියට ලුණු කහ එකතු කරගත්ත කරවිල ටික පැය භාගයක් විනාඩි 40ක් විතර වහලා තියලා ඊට පස්සේ අපි මේක මිරිකලා තිත්ත ගතිය වෙන් කරගන්නවා. මිරිකලා ඔබ ඒ ගන්න කරවිල යොෂ ටික දියවැඩියා රෝගියෙකුට හෝ එහෙමත් නැතිනම් ඕනම වැඩිහිටියෙකුට පානය කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ලුණු අධිකව මේකට එකතු කරගන්න එපා. මුලින් අපි සූදානම් කරලා තිබුණු තල සූදුරු උළුහල් ඇට ටික කබලක් ලිපේ තියලා මද ගින්දරේ මේ ටික බෙදගමු. මෙන්න මේ ආකාරයට රන්වන් පාට වෙන්න බෙදුනට පස්සේ අපි මේ ටික කබලෙන් අයින් කරලා ටිකක් වෙලා නිමෙන්න තියාගෙන ග්‍රයින්ඩරයට දාලා කුඩු කරගන්න අවශ්‍යයි. ඔව්, ඒ ආකාරයට කුඩු කරගත්ත තල ඇට ටිකත් ඒ වගේම වතුර මිලිලීටර් 20ක් විතර දාලා දිය කරගත්ත සියඹල ඇට ටිකත්, කපාගත්ත තක්කාලි ගෙඩියත්, ඒ වගේම සුදු ලුණු බීලුණු මේ විදිහට කපාගත්ත ඒවත් අපි දැන් සූදානම් කරගෙන ඉවරයි. රවිල ටිකට ලුණු කහ එකතු කරලා පැය භාගයක් ගෙවුනට පස්සේ අපි මේ ටික හොඳට මිරිකලා වෙනත් භාජනයකට දාගන්නවා. කරවිල රවුම් වලට හානියක් නොවන විදිහට කරවිල ටික හිමීට මිරික ගන්න. මම මුලින් ඔයාලට කීවේ මෙන්න මේ පානය ගැන තමයි. දියවැඩියා රෝගියෙකුට ගොඩාක් හොඳ පානයක්. ඉතින් ඔයාලා ලුණු අඩුවෙන් දාලා මේ විදිහට කරවිල රවුම් ටික හොඳට මිරිකගෙන ඒ නිස්ම ටික පානය කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට හොඳින් මිරිකගත්ත කරවිල ටික සෝස් පෑන් එකක් ලිපේ තියලා ඒකට අපි තෙල් ටිකක් එකතු කරගෙන බෙදගන්න සූදානම් කරගමු. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි සූදානම් කරගත්ත කරවිල පෙති ටික මේකට අපි එකතු කරගමු. මේ ආකාරයට එකතු කරගත්ත කරවිල පෙති ටික උපරිම විනාඩි 1මාරක් වගේ කාලයක් තුල බෙදගෙන අපි තෙල් බේරෙන්න අයින් කරගමු. ඒක හොඳටම තැම්බෙනකම් බෙදගන්න අවශ්‍ය නැහැ. මේ ආකාරයට තෙල් බේරෙන්න තියලා සූදානම් කරගෙන තියාගමු. අපි අපේ කරවිල කරිය හදන්න සුදුසු වළඳක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 2ක් විතර එකතු කරගමු. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ සූදානම් කරගත්ත සූදුරු අබ ඇට ටික මේකට එකතු කරගන්න. සූදුරු අබ ඇට ටික හොඳින් බෙදෙනකොට සිහින්න කපාගත්ත සුදු ලුණු කෑලි ටික අපි මේකට එකතු කරගමු. සුදු ලුණු ටිකත් තරමක් දුරට බැදීගෙන එනකොට සිහින් පෙති විදිහට කපාගත්ත බීලුණු ටිකත් මේකට එකතු කරගන්න. මේ ටික හොඳින් කවලම් කරන ගමන්
රන්වන් පාට වෙන්න බෙද ගන්න. ඌණු සුදු ලූණු ටික රන්වන් පාට වෙන්න බෙදෙනකොට අපි මේකට සූදානම් කරගත්ත කහ කුඩු ටිකත් ඒ වගේම මිරිස් කුඩු ටිකත් එකතු කරගමු. මේ ටික හොඳින් කවලම් කරගන්න. දැන් අපි මේකට කොටලා සූදානම් කරගත්ත තල සෝදුරු කුඩු මිශ්‍රණය එකතු කරගමු. දැන් හොඳින් මේ සියල්ල කවලම් කරගන්න. දැන් අපි මේකට සූදානම් කරගත්ත 3-5 කුඩු ටිකත් එකතු කරගමු. නැවත වතාවක් සියල්ලම හොඳින් කවලම් කරගන්න. තල කුඩු ටික ලූණු සුදු ලූණුත් සමග තෙලේ බෙදෙනකොට කොහොමද සුවඳ? කරවිල එක මද ගින්දරේ උයා ගන්න අවශ්‍යයි. උපරිම විනාඩි 2ක් පමණ. කොහොමද පාට? ලස්සනයි නේද? දැක්කම කන්න ආස හිතෙනව නේද? ඉතින් මගේ යාළුවනි, ඔයාලටත් ඔයාලගේ ගෙදර අලුත් වෙනසකටත් එක්ක මෙන්න මේ විදියට රසම රසට කරවිල ව්‍යංජනය හදලා බලන්නකෝ. ඒ වගේම ඒ හදන කරවිල ව්‍යංජනයේ ෆොටෝ එකක් cuococonamma Facebook page එකටත් එවන්න. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ මේ වීඩියෝ එක සම්බන්ධයෙන් තියෙන ඔයාලගේ ආදරණීය අදහස්, යෝජනා, අඩුපාඩු සියල්ලක්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම cuococonammaට අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් බලන්න ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් මේ වගේ අලුත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.